හරිද මම කේසින් එකට ෆික්ස් කරගත්තා මදර්බෝඩ් එක. ඉතින් මදර්බෝඩ් එකත් එක්ක DVD එකක් තියෙනවා. ඒ වගේම ස්ටිකරයක් හම්බුණා. මෙන්න මේ ස්ටිකර්ස් ටික තියෙනවා. DVD එක අපිට පස්සේ අලවන්න පුළුවන් කේසින් එකට. ඉතින් ඒ ටික ඔක්කොම තියෙනවා. මෙතන ඇන ටික තියෙනවා. XPG එකේ කේසින් එකේ ස්ටිකර් ටිකක් හම්බුණා. ඇන ගොඩක් තියෙනවා. ඉතින් මම ප්‍රොසෙසර් එක දාගත්තා ඇතුළට. ඉතින් මේක තමයි යූස් කරන්නේ RAM එක 16GB RAM එකයි යූස් කරන්නේ. ඒක අපි යූස් කරමු. හරිද දැන් අපේ GPU විතරයි සෙට් කරන්න තියෙන්නේ. ඉතින් අනිත් ටික ඔක්කොම මම මේකට සෙට් කරගත්තා. මැනුවල් එක පොඩ්ඩක් කියවලා බලමු. හරි ඉතින් මම සම්පූර්ණ ඔක්කොම ටික හදලා ඉවරයි. ඉතින් ෆික්ස් කරාට වැඩක් නැහැ. මට අවුට්පුට් එක ගන්න දෙයක් නැහැ. මෙන්න මේකේ කේබල් එක කැඩලා. ඉතින් හෙට උදේ මට යන්න වෙනවා කේබල් එක ගන්න. දැන් ඉතින් මෙච්චර හදපු එක බලන්න දෙයක් නැහැ මොකද වෙන්නේ කියලා. හරිද ඕකේ හෙට උදේ බලමු මොකද වෙන්නේ කියලා එහෙනම්. VG එක ගත්තා. ඉතින් ඔයාලා වෙන ඇති RTX 2060 Super එකක් ගත්තේ. ඉතින් VG කාඩ් එක ගත්තා. VG කාඩ් එකේ බිල් එක හෙට දෙනවා. අපිට පෙරේදී කොලේ ගන්න ගත්තා. ඉතින් ඒක ගත්තා. ඊට පස්සේ කොහොම හරි ගත්තා RAM කාඩ් එක 16000යි. RAM එක මම මේකට ඇඩ් කරා බෝඩ් එකට. ඒ වගේ VJ කේබල් එකක් මට ගන්න උනා ගිහිල්ලා මේ පොතක් වැඩි අතහැරලා ඩිදාගත්තා. මගේ VJ කේබල් එක වැඩ නැතුව ගියා පාරටම. ඉතින් ඒකින්ද ආයේ උදේ මම දැන් ගිහිල්ලා VJ කරගෙන VJ HDMI කේබල් එක VJ නෙවෙයි HDMI කේබල් එක අරන් ඇවිල්ලා හයි කරලා දැන් ඇටච් කරගත්තා. දැන් කන්ෆිගර් කරලා ටික ඉවර කරගන්න ඕනේ PC එකේ. ඔක්කොම බෝඩ් එකට ගහලා තියෙන්නේ. ඔයාලා පේරදී හයිට් එකවත් වෙනවා. ඉතින් ඒ ටික ඇටච් කරා. හරි ඉතින් අපි ඊතුරු ටිකත් කරලා PC එකේ බිල්ඩ් එක ඉවර කරලා කොහොමද වොන්ඩ ෆයිනලි හදාගත්තා. ෆෑන් ටිකත් කරගෙනවා. හැබැයි GPU එක පෙන්වන්නේ නැහැ. ඉතින් ඒක කන්ෆිගර් කරගන්න ඕනේ මොකද්ද ප්‍රශ්නේ කියලා. මම දැන් ඩ්‍රයිවර්ස් ප්‍රශ්න තියෙනවා. අපි ඒකත් ඉන්ස්ටෝල් කරලා බලමු ඊටු ටිකත් වැඩ කරනවද කියලා. දැන් ඩ්‍රයිවර්ස් ඉන්ස්ටෝල් කරන ගමන් තියෙන්නේ අපි මේකේ පීල් එක අයින් කරමු. නයිස්. PC එක හදලා ඉවරයි. ඉතින් ග්‍රැෆික් කාඩ් එකක් දැන් පෙන්නනවා. ඉතින් ඔක්කොම ටික බිල්ඩ් කරලා ඉවරයි. දැන් සෙටප්ස් ටික ඔක්කොම ඉන්ස්ටෝල් කරගන්න ඕනේ මේකේ තියෙන. මගේ කලින් එකේ තිබ්බ. අයියෝ මහිනවා දැන්. මේ ටික ඔක්කොම හරි. ඉතින් ඒකත් අපි ඉන්ස්ටෝල් කරලා ඉවර වෙලා වැඩට බහිමු. මම වැඩ ටික කරලා ඉවරයි. ඉතින් PC එක කන්ෆිගර් කරලා ඔක්කොම ටික කරලා හදලා ඉවරයි. ඔයාලට පේනවාදී Windows install කරා. ඒ Windows install කරලා ඒක ඇක්ටිවේට් කරලා නැහැ. ඇක්ටිවේට් කරන්න ඕනේ. ඉතින් තව මේකේ මේ RAM කාඩ් එක ගහන්න තියෙනවා. තව RAM එකක් පොඩි පොඩි වැඩ ටිකක් තියෙනවා. ඉතින් ඒ ටිකත් අපි ඉක්මනට ඉවර කරමු. මොකද බ්ලොග්ස් තුලකින් මම මේක කම්ප්ලීට් කරනවා කියලා කිව්වේ. ඉතින් PC එක ඔන් කරගෙන ඒ වැඩ ටික හදාගන්න ඔක්කොම ටික කරා දැනට. ඒ වගේම Cooler Master මම 600 ටැග් ගහලා තියෙන්නේ power supply එක. ඉතින් board එකට power එක දෙන්නේ ඒකෙන්. ඊට පස්සේ SSD එක 256 එකක්. ඒ වගේම 512 hard HDD එකක් දාලා තියෙනවා. 1TB එකක් තව දාගන්න ඕනේ. ඒකට පොඩි පොඩි කැලේකට තව එකතු කරන්න තියෙනවා. ඒ ටිකත් අපි assemble කරමු ඊමීට. ඉතින් ඔහොම තමයි vlog එක ඉවර වෙන්නේ. ඉතින් PC එක build කරා. මම ගරන්ටි එක පල්ලෙහා දාන්න description එකේ ගියපුවා ගත්ත දැන් ටික ඒ ටික link එක දාන්න කියලා check කරලා බලන්න. ඔයාලත් PC එක build කරනවා. ඉතින් මේ mid range වගේ යන්නේ විතර සාමාන්‍ය කොට දැනට 3යි ගානක් වගේ ගිහිල්ලා දෙන සම්පූර්ණ PC build එකට. ඒසරවත් බඩු ගණන්. ඉතින් ඒකින්ද ඒ වගේ ගානක් ගිහිල්ලා දිනවා. ඉතින් කොහොම හරි අපේ PC build එක කරලා ඉවර නෑ ඒක. භාගෙට ඉවරයි. භාගෙට කියන්නේ 90ක් විතර ඉවරයි. දැනට ටික අපිට normal කරගන්න වැඩේ කරගන්න පුළුවන්. ඉතින් අපි එහෙනම් තවත් vlog එකකින් ආයෙත් හම්බෙමු. එතකන් ගිහිල්ලා එන්න හැමෝටම good luck, goodbye.